සුබ දවසක් සියලු දෙනාටම. ඔන්න අදත් මම ආවා ඔයාලා ළඟට වැදගත් වීඩියෝවක් අරගෙන. අද කතා කරන්නේ මම කප්ල එක ගැන. කප්ල එක ඇති වාසී අවාසී අපි කතා කරලා බලමු මොනවද කියලා. ගොඩක් දෙනෙක් මේ කප්ල එක ගැන හරියටම දන්නේ නැහැ. අමතක නොකර මේ වීඩියෝ එක අවසන් වෙනතුරුම බලන්න. මොකද මේ වීඩියෝ එකෙන් ඔයාලට වැදගත් කරුණු රාශියක් ඉගෙන ගන්න පුළුවන් වෙනවා. ඇත්තටම මේ කප්ල කියන්නේ මොනවද? කප්ල එකක් අයිසින් කරද්දි පාවිච්චි කරන්න ඕනෙමද? කප්ල එකක් නැතුව අපිට අයිසින් කරන්න බැරිද? මේ කප්ල එක පාවිච්චි කරන්නේ කොහොමද? මේ ප්‍රශ්න තමයි ගොඩ දෙනෙක් මගෙන් අහන්නේ. ඉතින් අද ඔක්කොටම උත්තර මේ වීඩියෝ එකෙන් තියෙනවා. මේ තියෙන්නේ සාමාන්‍යයෙන් අපිට වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන් කප්ල. මේවා අපිට සයිසස් 3කින් ලබා ගන්න පුළුවන්. කුඩා ප්‍රමාණය, මධ්‍යම ප්‍රමාණය සහ විශාල ප්‍රමාණය වශයෙන්. කුඩා කප්ල එක භාවිතා කරන්නේ කුඩා නොසල් සඳහා. ස්ටාර් නොසල්, ග්‍රාස් නොසල්, ලීව් නොසල් වගේ කුඩා නොසල් සඳහා තමයි අපි කුඩා කප්ල භාවිතා කරන්නේ. මධ්‍යම ප්‍රමාණයේ කප්ල භාවිතා කරන්නේ 2D නොසල් එක, M1 නොසල් එක සඳහා. විශාල කප්ල එක අපි භාවිතා කරන්නේ රෂියන් නොසල් සඳහා. මේ වගේ විශාල කප්ල එකක් තමයි ඒ සඳහා අපි භාවිතා කරන්නේ. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් රෂියන් නොසල්. මේ තියෙන්නේ රෂියන් නොසල්ස්. මේවා ප්‍රමාණයෙන් තරමක් විශාලයි. ඒ සඳහා අපිට විශාල කප්ල භාවිතා කිරීමට සිදු වෙනවා. රෂියන් ඩිසයින් ටිකකුත් ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ කප්ල එකක් කොහොමද නිසියාකාරව දාගන්නේ කියලා. මුලින්ම ඔයාලගේ පයිපින් බෑග් එකට කප්ල එක ඇතුල් කරන්න. මෙන්න මේ රූපේ පෙනෙන ආකාරයට. ඉන්පසු මේ රූපේ පෙනෙන ආකාරයට පයිපින් බෑග් එකේ වැඩි කොටස කපා ඉවත් කරන්න. මෙන්න මේ අවස්ථාවේදී අපි බෑග් එක නිසියාකාරව කපා ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට නොසල් එක තබා කප්ල එකේ රින් එක සවි කරගන්න. එහෙමත් නැත්නම් කප්ල එකත් සමග එන මූඩිය සවි කරගන්න. මෙන්න මේ වගේ. දැන් ඔයාලට මෙන්න මේ වගේ බෑග් එකට අයිසින් පුරවලා අයිසින් කරගෙන යන්න පුළුවන් වෙනවා. මෙන්න මේ වගේ කොටස් 3කින් සමන්විත කප්ලත් අපිට වෙළඳ පොලේ දැන් මිලදී ගන්න තියෙනවා. ඉතින් මේ වගේ කප්ල එකකින් අපිට පුළුවන් එකම නිර්මාණයක් තුළ විවිධ පැහැයන් ලබා ගන්න. එකම ඩිසයින් එක විවිධ වර්ණ වලින් වර්ණවත් කරන්න. මේ ඔයාට පේනවා වගේ වර්ණ දෙකකින්ද වර්ණ 3කින් උවද වර්ණවත් කරන්න පුළුවන්. දැන් අපි කතා කරමු මේ කප්ල භාවිතේ අපිට ලැබෙන වාසි මොනවාද කියලා. Your benefit. කප්ල භාවිතා කිරීමේදී අපිට දීර්ඝ වේලාවක් අයිසින් කිරීමට සිදුවෙන අවස්ථාවන් වලදී ඒ අයිසින් කිරීමට පහසු වෙනවා. අනිත් කාරණාව තමයි පයිපින් බෑග් එක අතෙන් ලිස්සා යෑමේ ඉඩකඩ අඩු වෙනවා. කප්ල භාවිතයේ වැදගත්ම කාරණාව තමයි ඔයාලා දන්නවා ඇති අපේ කේක් නිර්මාණයක් කරද්දී එකම වර්ණයෙන් විවිධ මෝස්තර වලින් අපිට අයිසින් කිරීමට සිදු වෙනවා. අන්න ඒ අවස්ථාවේදී ඔයාට පුළුවන් කප්ල භාවිතා කරලා තියෙනවා නම් ඔයාට තවත් නොසල් එකකට මාරු වෙන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් කප්ල භාවිතා නොකර අයිසින් කරන අවස්ථා කිහිපයක්. හොඳින් බලන්න මේ රූපයේ පයිපින් බෑග් එකට කිසිම කප්ල එකක් භාවිතා කරලා නැහැ. මේ අවස්ථාවේදීත් කප්ල භාවිතා කරලා නැහැ. මේ අවස්ථාවේදීත් කප්ල භාවිතා කරලා නැහැ. හැබැයි මේ ඡායාරූපයෙන් ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් කප්ල භාවිතා නොකරන අවස්ථාවන් වලදී අපිට සිදුවන අවාසිය ගැන. හොඳින් නිරීක්ෂණය කළොත් ඔයාලට පේනෙයි මම මේ හයිලයිට් කරලා තියෙන අවස්ථාවන් දෙක. අයිසින් නොසල් එකනොත් පිටතින් පයිපින් බෑග් එකනොත් පිටතින් පයිපින් බෑග් එකේ තියෙන අයිසින් ටික පිටතට එනවා. වැඩි වෙලාවක් අපි අයිසින් කරද්දී ඔයා කප්ල භාවිතා කරේ නැත්නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ ගැටලුවට ඔයාට මුහුණ දෙන්න වෙනවා. මේ තියෙන්නේ ඔයාට ඒ ගැන කියලා දෙන තවත් ඡායාරූපයක්. කප්ල භාවිතා කරලා තියෙන පයිපින් බෑග් එකෙන් අපිට බොහෝ වෙලාවක් අයිසින් කර ගැනීමට හැකි වෙනවා. තවත් කාරණයක් වන්නේ පයිපින් බෑග් එක අතින් ලිස්සා යෑම අවම කරනවා. මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වටින වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා. එහෙනම් අපි බලමු කප්ල භාවිතා කරලා අයිසින් කරන අවස්ථාවක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ඔයාලගේ කේක් කලාවට
වැදගත් දෙයක් එකතු කරගන්න පුළුවන් වුණා කියලා. ඉදිරියේදීත් මේ වගේ වටිනා වීඩියෝස් නරඹන්න කැමති නම් මගේ channel එක subscribe කරලා ළඟ තියෙන bell icon එකත් click කරලා යන්න.